day in and day out. Day in and day out. මොකක්ද day in and day out කියලා කියන්නේ? Done or happening every day for a long period of time or continuously. Day in and day out කියලා කියන්නේ අපි හැමදාම කරන ඒ වගේම කාලාන්තරයක් තිස්සේ කරගෙන යන දේවල් වලට තමයි ඒ වගේ දෙයක් ගැන අපි තව කෙනෙක්ට කියනවා නම් අපි හැමදාම කරන දෙයක් ගැන කෙනෙක්ට කියනවා නම් අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් day in and day out කියලා. හොඳයි. මේක ඔයාලට තවත් පැහැදිලි වෙන්න අපි මේක ඉංග්‍රීසි වාක්‍යයකට සම්බන්ධ කරලා බලමු. We worked hard day in and day out. We worked hard day in and day out. අපි මහන්සි වෙලා වැඩ කරනවා හැමදාම. We worked hard day in and day out. Second one is whopping. Whopping. මොකක්ද whopping කියලා කියන්නේ? Whopping කියලා කියන්නේ විශාල. එහෙම නැත්නම් huge. He told whopping lie. He told whopping lie. ඔහු විශාල බොරුවක් කිව්වා. He told whopping lie. Next one is get rid of. Get rid of. මොකක්ද get rid of කියලා කියන්නේ? Get rid of කියලා කියන්නේ act to be free of. ඒ කියන්නේ අපි යම් කිසි දෙයකින් අත් මිදනවා නම් අපි ඒ දෙයින් අත් මිදුණා නම් ගැලවුණා නම් අපිට ඒකට කියන්න පුළුවන් get rid of කියලා. get කියන්නේ present වචනයක්. ඒ කියන්නේ වර්තමාන කාලයේ වචනයක්. අපිට ඒක අතීතයෙන් අපි වාක්‍යයකට get rid of කියන එක දානවා නම් අපි එතනට present tense එකකින් නෙවෙයි ඒ වාක්‍යය තියෙන්නේ past tense එකකින් වුණාම අපි ඒකට භාවිතා කරන වචන past tense එකෙන් තමයි භාවිතා කරන්නේ. එතකොට get කියන එක present නේ. ඒකේ past එක තමයි got. එතකොට අපි ඒකට පාවිච්චි කරන්නේ got rid of කියලා. ඔයාලට මේක තවත් පැහැදිලි වෙන්න මම මේක වාක්‍යයකට දාලා කියන්නම්. She finally got rid of him. She finally got rid of him. ඇය අවසානයේ ඔහුගෙන් අත් මිදුණා. එහෙම නැත්නම් අවසානයේදී ඇය ඔහුගෙන් ගැලවුණා, බේරුණා. මෙතෙන්දී she finally get rid of him නෙවෙයි got rid of කියලා තමයි අපි පාවිච්චි කරන්නේ. Next one is strange. මොකද strange කියලා කියන්නේ? Strange කියලා කියන්නේ a strong and very unpleasant smell. ඒ කියන්නේ සැර දුර්ගන්ධයකට ගඳකට අපිට පාවිච්චි කරන්න පුළුවන් strange කියලා. අපි සුවඳට aroma කියනවා වගේම අපිට ගඳට පාවිච්චි කරන්න පුළුවන් strange කියලා. මම ඒක ඔයාලට පැහැදිලි වෙන විදිහට මෙහෙම කියන්නම්. There was a strong stench of food. There was a strong stench of food. සැර ආහාර දුර්ගන්ධයක් හැමුවා. සැර ආහාර දුර්ගන්ධයක් තිබුණා කියලා කියන්න නම් අපිට ඒකට මෙහෙම පාවිච්චි කරන්න පුළුවන්. Next one is part and parcel. Part and parcel. මොකක්ද part and parcel කියලා කියන්නේ? An essential or basic element. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි මොනවා හරි දෙයක් කරනවා කියනකො සාමාන්‍යයෙන් අපි අපේ ජොබ් එක කරනවා කියනකො එතකොට අපේ ජොබ් එකේම තියෙන අත්‍යවශ්‍යම අංගයක්. ඒ කියන්නේ අපේ ජොබ් එක කරන්න අපිට මේ දේ නැතුව බෑ. අපේ ජොබ් එක තීරණය වෙන්නේ අන්නේ දේ මත. මම මේක තවත් ඔයාලට පැහැදිලි වෙන්න වාක්‍යයකට දාලා කියන්නම්. අපි බලමු මේ සෙන්ටෙන්ස් එක. Driving will be part and parcel of my job. Driving will be part and parcel of my job. ඒ කියන්නේ යාගේ ජොබ් එකේ තියෙන අත්‍යවශ්‍යම දෙයක් තමයි driving කියන්නේ. එතකොට මේකෙන් තේරෙනවා නේද ඔයාලට මේ කියන කෙනා driver කෙනෙක් කියලා. driver කෙනෙක්ට driving බැරි නම් කවදාවත් එයාට යාගේ ජොබ් එක කරන්න බැහැනේ. එතකොට යාගේ ජොබ් එකේ තියෙන අත්‍යවශ්‍යම essential or a basic element is a driving. ඉතින් අපිට එතකොට ඒකට පාවිච්චි කරන්න පුළුවන් part and parcel කියලා.
Next one is cut the mustard. Cut the mustard. මොකද්ද cut the mustard කියලා කියන්නේ? අවශ්‍ය දේ කරලා තියෙන්නේ. ඒ කියන්නේ එයාගේ දේ ලබා ගන්න නම් එයාගේ ගෝල් එකට යන්න නම් එයා ඒකට අවශ්‍ය දේ කරලා තියෙන්නේ. අපිට ඒකට cut the mustard කියලා කියන්න පුළුවන්. හොඳයි අපි මෙහෙම බලමුකෝ. She has cut the mustard as a speaker. She has cut the mustard as a speaker. ඇය වැඩේ කරලා තියෙන්නේ නිවේදිකාවක් විදිහට. ඇය වැඩේ කරලා තියෙන්නේ නිවේදිකාවක් විදිහට. Next one is better off. Better off කියන්නේ මොකද? Better off කියලා කියන්නේ හැමදේම තියෙනවා. එයාට හොඳට සරුයි. එයාට හැමදේම තියෙනවා. එයාට නැති දෙයක් නැහැ. එයාට සල්ලි පැත්තෙන්, ඉඩකඩම් පැත්තෙන් හැම දෙයක්ම තියෙනවා. Better off. අපි හැමදේම තියෙනවා නම් කියන්නේ සරුයි නම්, අතමිට සරුයි නම් අපි ඒකට කියන්න පුළුවන් better off කියලා. හොඳයි. මේක බලන්නකෝ. They have been better off. ඔවුන්ට සරුයි. ඔවුන්ට හොඳට අතමිට සරුයි. They have been better off. Next one is couch potato. Couch potato අලගෙනද කියන්නේ? නැහැ. couch potato කියලා කියන්නේ කම්මැලි අයට. ඒ කියන්නේ දවසේම එකම විදිහට වැඩක් බලක් කරන්නේ නැතුව කම්මැලිකමින් ඉන්නවා නම් අන්න යාළුවලා අපිට couch potato කියලා කියන්න පුළුවන්. හොඳයි මේක බලන්නකෝ. My brother has been a couch potato. මගේ මල්ලි කම්මැලියෙක් වෙලා ඉන්නේ. My brother has been a couch potato. Iffy මොකක්ද iffy කියලා කියන්නේ? Full of uncertainty or doubtful. ඒ කියන්නේ අපිට යම් කිසි දෙයක් ගැන සැකයි නම් සැකයට මොකක්ද අපි කියන්නේ සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වලදී doubt කියලානේ. නමුත් අපිට posh ඉංග්‍රීසි වලදී සැකයට කියන්න පුළුවන් iffy කියලා. එතකොට අපිට යම් කිසි දෙයක් ගැන සැකයක් වගේ දැනෙනවා නම් තව කෙනෙක්ට ඒක සැකයි වගේ දැනෙනවා කියලා ඔයාට හිතෙනවා නම් ඔයාට එයාගෙන් මෙහෙම අහන්න පුළුවන්. Do you feel iffy about it? ඔයාට ඒක ගැන සැකයි වගේ දැනෙනවද? Do you feel iffy about it? Okay. Next one is handful. Handful කියලා කියන්නේ මොකද්ද? අත පිරිලා වගේද? නැහැ. Handful කියලා කියන්නේ අතලොස්සක්. ඒ කියන්නේ a quantity that fills the hand. ඒ කියන්නේ ඒ quantity එක අතේ ඇඟිලි තියෙන ප්‍රමාණයට වගේ. දැන් අපි මෙහෙම කියනවා නම් ඔයා පාටි එකකට ගියා නේද? කොහොමද ඒ පාටි එක? කට්ටිය ගොඩක් ඇවිල්ලා හිටියද? ජයටම තිබ්බද කියලා අපි කෙනෙක්ගෙන් අහනවනේ. එතකොට ඒ කෙනාගෙන් අපි මෙහෙම ඇහුවොත් was the party good? පාටි එක කොහොමද? හොඳයිද? එහෙම ඇහුවොත් එයා කිව්වොත් no, only a handful of people came. Only a handful of people came. මොකක්ද ඒකේ තේරුම? ඒ කියන්නේ දැන් අපි අහනවා මෙතෙන්දී was the party good? පාටි එක හොඳයිද? ඊට පස්සේ එයා කියනවා නෑ. පාටි එකට එච්චර ප්‍රමාණයක් ආවේ නෑ. අතලොස්සක් වගේ ආවේ. ඒක හොඳට තිබ්බේ නෑ. පොඩි ප්‍රමාණයක් හිටියේ. අන්න එහෙම අපිට සුළු ප්‍රමාණයක් ගැන කියන්න පුළුවන් නම් අපිට handful කියන එක පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි.